අපි ගිල්ඩ් එකේ ලීඩර් දෙමු ඕනර්ෂිප් එක. ඕකේ ඉස්සරහට අපි ගිල්ඩ් එකේ ලීඩර් දුන්නා. එහෙනම් බොයිස් ඉතින් ආදරෙයි හැමෝටම මම පොඩි ලයිව් එකක් දැම්මේ මේ ඔයාලට මේක කියන්න නැත්තම් ගොඩක් අය ඔක දන්නේ නෑ. ඉතින් ඒක නිසා තමයි මම කිව්වේ ඉස්සරු. ඉතින් එහෙනම් අපි ගේම් එක යමු බොයිස්. ඉතින් ගේම් එක අයින් කරලා දාමු. ඉතින් ඇකවුන්ට් එක සෙල් කරන නිසා මං ඉතින් ආයි මං ප්ලේ කරන්නේ නෑ. මං ප්ලේ කරන්නේ නෑ. අර දන්නා ඒ ගේම් එකත් අයින් කරා. ඉතින් හරි ආදරේ සෙට් වුණ හැමෝටම ඉතින් මෙච්චර කල් අපි හිටියා. සෙට් එකක් වගේ හිටියා ආදරේ. ඉතින් හැම පැත්තෙම ගොඩක් අය මාත් එක්ක හිටියා හැම වෙලේම හැම දවසෙම.